ජවයෙන් ගොඩ නැගුවා පක්ෂය මේ අපට. ජනපති වෙන්න පුළුවනි මේ තරුණයාට. අත්පොළසමක් දෙමු සුන්දර නාමල්ට. අපේ ජනපතිතුන්ට සවියක් වූ මගේ රණවිරු දරුවන්ට. කාලය එළඹ ඇත යුතුකම කරන්නට. අත්පොළසමක් දෙමු කන් අඩි පැලෙන්නට. යුද්ධය කරද්දී උතුරෙත් නැගෙන හිරේ ඔහු රැක්කාය අපි කාගෙත් දකුණු කරේ. පළඳා මල් ගමක් රණවිරුවන්ගේ කරේ. අත්පොළසමක් දෙමු හයියෙන් දෙවැනි සැරේ. දැන් ඉතින් වාඩි වෙලා දැන් මේ කතා කරන්නේ. ජවයෙන් ගොඩ නැගුවා පක්ෂය මේ අපට. ජනපති වෙන්න පුළුවනි මේ තරුණයාට. අත්පොළසමක් දෙමු සුන්දර නාමල්ට. දැන් වාඩි වෙලා ඉතින් මට රාජපක්ෂ මැතිතුමනි ඔබතුමන්ට. යුද රාජපක්ෂ මැතිතුමනි ඔබතුමන්ට. දෙට කමින් කමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු බළන්ගොඩ ජන හමුවයි එය අවසන් වන්නට නියමිත වුණේ. ඉතින් ඒ සමගම ඔබට මතක් කළ යුතු කාරණයක් කිහිපයක් තිබෙනවා. මැයි පළවෙනිදා, මේ බ්‍රහස්පතින්දා මැයි පළවෙනිදා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ මෙවර මැයි දිනය වෙනුවෙන් පවත්වන විශේෂ මැයි රැළිය නුගේගොඩ ආනන්ද සමරකෝන් එළිමහන් රංග පීඨයේදී මැයි පළවෙනිදා පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා ඒ මැයි රැළියට සහභාගී නොවූ විශේෂ ප්‍රවාහන පහසුකම් බලංගොඩ නගරයේ සිට බස් රථ මගින් ඔබට සපයා තිබෙන බවත් ඒ මැයි රැළියට සහභාගී වන්නට අපි ඔබට ආරාධනා කරනවා. එමෙන්ම.